ඔයාලා දැක්කනේ. අද යන ලෑස්ති වෙන්නේ බත්තර මුල්ලේ දියත ස්ටේෂන් එකටයි ලාලා පාක් එකටයි. ඉතින් මේ පාක් එක වීක් ඩේස් වල 2:00 ඉඳලා රෑ 10 වෙනකනුයි වීක් එන්ඩ්ස් වල 1:30 ඉඳලා රෑ 10 වෙනකනුයි තමයි ඕපන් කරලා තියෙන්නේ. අද මේ ලාලා පාක් එක ගැන ෆුල් රිවිව් එකක් ඔයාලට දෙන්න තමයි අපි හිතන් ඉන්නේ. පාක් එකට එන්න පැති දෙකක් තියෙනවා. දියත උයන හරහා එන එක තමයි ගොඩක් ලේසිම ක්‍රමය. මොකද අනිත් එන්ට්‍රන්ස් එකට එන පාර ටිකක් දුරයි. ඉතින් වෙනස් අත්දැකීමක් නිසා අපි දියත උයනෙන් දියත ස්ටේෂන් එකට එන්න බෝට් එකට නැග්ගා. මේ බෝට් එක එක්කෙනෙක්ට රුපියල් 100ක් අය කරනවා. ඒ වගේම හැම පැය කාලයකට වරක්ම මේ බෝට් එක එහාට මෙහාට යනවා. මේ ඈතින් ඔයාලට පේන්නේ දියත ස්ටේෂන් එක. ස්ටේෂන් කිව්වට ඉතින් මේක ඒ කන්සෙප්ට් එකට හදපු ට්‍රෙන්ඩ් රෙස්ටොරන්ට් එකක්. මේක ඉන්ටර්නැෂනල් ස්ට්‍රීට් ෆුඩ් ටේස්ට් කරන්න වෝටර්ස් එජ් එකේ මේන්ටේන් කරන් යන රෙස්ටොරන්ට් එකක්. ඉතින් කාට හරි ඕන නම් එයාලගේ සෙලිබ්‍රේෂන්ස් වලට මේ ප්ලේස් එක රිසර්ව් කරගන්න ඒකට ඕන ගයිඩ්ලයින්ස් එයාලගේ වෙබ්සයිට් එකේ පබ්ලිෂ් කරලා තියෙනවා. ඔන්න දැන් අපි ප්ලැට්ෆෝම් එකට ඇවිල්ලා ඉන්නේ. මෙන්න මේ විදිහට තමයි මේ ට්‍රේන් එක ස්ටේෂන් එකේ නවත්තලා තියෙන්නේ. ඉතින් මේක කාලයක් පාවිච්චි කරපු ට්‍රේන් එකක් දැන් අලුත් කන්සෙප්ට් එකකට එයා කන්ඩිෂන් කරලා ඒ වගේම ඩයිනින් ඒරියා එකකට කන්වර්ට් කරලායි තියෙන්නේ. මෙතන හොඳ වෙරයිටි එකකින් ෆුඩ් ස්ටෝල්ස් දාලා තියෙනවා. ශ්‍රී ලංකන්, ඉන්දියන් ෆුඩ්, බර්ගර්ස්, මිල්ක් ෂේක්, කොත්තු, ඒ වගේම අයිස්ක්‍රීම්, සී ෆුඩ් වගේ ෆුඩ් අයිටම්ස් මෙතනින් ගන්න පුළුවන්. මේ ෆුඩ් ස්ටෝල්ස් ඔක්කොම වගේ ඕපන් වෙන්නේ හවස 4:30න් පස්සේ. ප්‍රයිසස් ගැන කිව්වොත් මෙතන ෆුඩ් අයිටම්ස් ටිකක් විතර ප්‍රයිසි. ඉතින් මෙහෙම තමයි කෑම ගන්න කෝච්චි පෙට්ටිය හදලා තියෙන්නේ. මේ වගේම ප්ලැට්ෆෝම් එකෙත් පුටු මේස දාලා කෑම ගන්න තැන් හදලා තියෙනවා. ඉතින් කැමති කෙනෙක්ට ඒ විදිහට දියවන්නා ඔය දිහා බල බල කෑම ගන්න පුළුවන්. ඒ වගේම මෙයාලා මෙතන ඊටාම් පිරිසිදුවට පිළිවෙලට පවත්වාගෙන යනවා. දියත ස්ටේෂන් එකේ කෙළවර තමයි මේ ලාලා පාක් එක තියෙන්නේ. මේක බතර මුල්ලේ තියෙන හොඳම amusement park එකක්. මෙතන රැට තමයි හැබැයි හුඟක්ම ලස්සන. පොඩි ළමයිට විතරක් නෙවෙයි මේක ලොකු අයටත් විනෝද වෙන්න පුළුවන් හුඟක් ගේම්ස් තියෙනවා. ලාලා ලෑන්ඩ් එකේ එන්ට්‍රන්ස් ටිකට් එක රුපියල් 100යි. ඒගොල්ලෝ ගාව තියෙන ගේම්ස් සහ ඒවල ටිකට් ප්‍රයිසස් එන්ට්‍රන්ස් එකේ ඒගොල්ලන් ඩිස්ප්ලේ කරලා තියෙනවා. ඉතින් මෙතනින් අපි තෝරගත්තේ හැමෝම හොඳයි කියලා කියන වයිකින් ෂිප් එකයි බැලුන් ටාගට් ගේම් එකයි. ගේම්ස් වලට අමතරව මෙතන ෆොටෝ බූත් ඒරියාස් එහෙමත් හදලා තියෙනවා. ඔන්න දැන් අපි වයිකින් ෂිප් එකට නගින්න යන්නේ. ෂිප් එකට නගින්න කලින් අපි සැලකිලිමත් වෙන්න ඕනේ මොනවද කියලා මෙතන බෝඩ් එකක ඩිස්ප්ලේ කරලා තියෙනවා. ඉතින් හුඟක් පොඩි ළමයිව ඒ වගේම විශේෂයෙන් ලෙඩ රෝග තියෙන පුද්ගලයන්ව වයිකින් ෂිප් එක්ස්පීරියන්ස් එකට ඒ තරම සුදුසු නැති බව ඒගොල්ලන් අපිට දැනුවත් කරලා තමයි අපි ෂිප් එකට ගන්නෙ.
වහගන්න. ඉතින් ඔන්න ඔහොම තමයි අපි වයිකින් ෂිප් එක එක්ස්පීරියන්ස් එක ගත්තේ. හරි. වව්. ඉතින් මේ බලූන් ටාගට් ගේම් එකත් පේන තරම්ම ලේසි දෙයක් නෙමෙයි. ඉතින් මේ ලාලා පාක් එක ගොඩක්ම ලස්සනට බලා ගන්න පුළුවන් රාත්‍රියට. ඉතින් ඔන්න ওই විදිහට තමයි අපි එදා දියත ස්ටේෂන් එකේ ලාලා පාක් එකේ විනෝද වුණේ. මේ වගේ ටිකක් හවස් වුණාම තමයි හුඟක් කටේ දියත ස්ටේෂන් එකයි ලාලා පාක් එකයි බලන්න එන්නේ. ඔන්න ඉතින් අපේ බෝට් එක එනවා. අනිත් පැත්තෙන් නම් අපි වයිට් එක්කන් යන්නේ. ඉතින් මේ ලාලා පාක් එකයි දියත ස්ටේෂන් එකයි කියන්නේ කොළඹදී ගන්න පුළුවන් වෙනස්ම විදිහේ අත්දැකීමක්. ඊළඟ වීඩියෝ එකෙන් අපි අරන් එන්න බලාපොරොත්තු වෙන්නේ කොළඹින් ටිකක් දුර තැනක දේවල් ටිකක්. ඉතින් එතකන් ඩුවෝ එකේ subscribe කරලා තියාගන්න.